ඉසුරුමුණි විහාරයේ ක්‍රිස්තු වර්ෂ 312 දී රාජ්‍යත්වයට පත් කිත්සිරි මෙවන් රජු හෙවත් කීර්ති ශ්‍රී මේඝවර්ණ රජු ඉදිකළ විහාරස්ථානයක්. මෙය පිහිටා ඇත්තේ තිසාවේව පාමුල රන්මසු උයනට ආසන්නවයි. වර්තමාන ඉසුරුමුණි කෞතුකාගාරයේ ඇති පෙම් යුවලේ මූර්තිය සාලිය සහ අශෝකමාලා නිරූපණය කරන බවයි පරණවිතාන මහතාගේ මතය. රජවාසල දර්ශනයන්ට අඩංගු ගල්පූරුමින් දැක්වෙන්නේ දුටුගැමුණු රජුගේ රජපෞලේ දර්ශනයන් බවයි ප්‍රකාශ වන්නේ. ශ්‍රී ලංකා ටෙලිකොම් එකම රටක් එකම හඬක්.